ඔන්න මම අද ඔයාලට කියලා දෙනවා මෙන්න මේ වඩා කියන එක. දැන් මේක ගොඩක් දුරට ඕන වෙනවා. දැන් සාමාන්‍ය පෙළ බා චාර්ට් එකක් හරි මොකක් හරි පයි චාර්ට් එකක් හරි එහෙම ලියනකොට මෙන්න මේ පිරිසට වඩා මේ පිරිස වැඩි. පැහැදිලිද? අන්න එහෙම. ඒතකොට මේ සමුදා පැමිණි ළමුන් ගන්නට වඩා අඟහරුවාදා පැමිණි ළමුන් ගණන අඩුයි. ඔහොම ලියන්න වෙනවනේ. අන්න එතකොට මෙන්න මේක දැන් කියන එක ඕන වෙනවා. එතකොට අපි මේ දැන් කියන එක යොදන්න ඕන. හරිද? දැන් කියන එක යොදන්න ඕන මේ comparative adjective එකක් එක්ක. පැහැදිලිද? comparative adjective. comparative කියන්නේ comparative adjective එකක් කියන්නේ සංසන්දනාත්මක මේ විශේෂණ පදයක්. ඒ කියන්නේ බලන්න දැන් විශේෂණ පදයක් ගත්තන් පස්සේ adjectives වල දන්නවා. adjectives කියන්නේ විශේෂණ පදනේ. like මොන වගේද? උස, tall, හරි, meaty, short, දිග, long. ඔහොමනේ වෙන්නේ adjectives. හරි. මේවා adjectives. යම් කිසි වස්තුවක් හරි කෙනෙක් හරි විශේෂ කරලා හංගවන්න ඒව ගන්න ඒවට තමයි විශේෂණ පද කියන්නේ. ඒවනේ. එතකොට ඒවා tall, short, උස ළමයා, කොට ළමයා, දිග ගඟ. මෙතෙන්දි comparative වෙනකොට adjective එකේ අගට මොකක්ද දෙන්න ඕන? මේක comparative අවස්ථාවට එනකොට adjective එකේ අගට එන්න ඕන. adjective එකේ අගට එකතු වෙන්න ඕන er. හරි. එතකොට tall කියන එක මෙතන දාලා er දැම්මට පස්සේ බලන්න මොකක්ද වෙන්නේ? tall. එතකොට මොකක්ද වෙන්නේ? උස තමයි. හරිද? මේකේ ඉන්නේ මොකද්ද? උස. එතකොට සුනිල්ට වඩා කමල් උසයි. එතකොට මෙතන එන්න උසයි කියන එක. හරිනේ. එතකොට අපි ලියලා බලමු වාක්‍යයක් මෙහෙම. සුනිල්ට වඩා කමල් උසයිනේ. මම සිංහලෙන් ලියන්නම්කෝ මේක. සුනිල්ට වඩා කමල් උසයි. හැබැයි මේකෙදි හොඳට තේරුම් ගන්න. සිංහල එකේ ඉන්නේ කොට එක්කන යටින්නේ. කවුද? සිංහල වාක්‍යයේ ඉන්නේ සුනිල්ට වඩා කමල් උසයි. ඒතකොට කමල්නේ උස. හැබැයි කොට එක තමයි සිංහල වාක්‍යයේ මුලින් ඉන්නේ. හැබැයි ඉංග්‍රීසියෙන් වාක්‍ය ලියද්දි අපි ඉංග්‍රීසියෙන් ලියද්දි උස එක තමයි මුලට ගන්න ඕන. කවුද? උස එක තමයි මුලට ගන්න ඕන. ඒතකොට උස කවුද? කමල්. එහෙනම් කමල් මම මුලට ගත්තා. හරි. කමල් එක්කෙනෙක් නිසා කවුද දාන්න ඕනේ? is. වඩා උසයිනේ. උසයි ලියන්නේ tall. tall. වඩා නම් පාඩම මොකද්ද? මේ අපේ පාඩම මොකද්ද? දැන්. වඩා නම් දැන්. tall දැන් කාටවද අද මෙයා උස? සුනිල්ට වඩා එහෙනම්. වැඩේ පැහැදිලිනේ. කමල් is taller than සුනිල්. බලන්න මේ සිංහල වාක්‍යයේ මුලින්ම ඉන්නේ කොට එක. සුනිල්ට වඩා කමල් උසයි. කමල් තමයි උස සුනිල්ට වඩා. එතකොට ඉංග්‍රීසි වලින් ලියද්දී මේ උස එක්ක නතර මුලට ගන්න ඕනේ. හේතුව අපි is taller කියලා දාන්නේ. ඒතර උස එකට තමයි is එට එන්නේ. is කියන්නේ නම් උස එක වෙන්න ඕන. පැහැදිලිනේ? ඊට පස්සේ තව ලියමු. අඟහරුවාදා පැමිණි ළමුන් ගණන. ඒක ලියන්න කලින් මේක ලියන්නදී බලන්නකෝ. අඟහරුවාදා පැමිණි ළමුන් ගණන කොහොමද ලියන්නේ? ළමුන් ගණන නම් මොකද්ද? number of students. ඔහොමනේ. number of students. අඟහරුවාදා පැමිණි කියන්නේ නා who came. පැමිණිලානේ. එහෙනම් come නෙමෙයි came on අඟහරුවාදා Tuesday. පැහැදිලි? number of students who came on Tuesday. අපි ලියනවනේ අඟහරුවාදා පැමිණි ළමුන් ගණන හරි. වඩා වැඩි එක දැන් කොහොමද ලියන්න දන්නවනේ. අපි දැන් මේ වාක්‍යෙ මේ කොටස ලියා ගන්න පුළුවන් ඉන්න බෑ. දැන් මේ වගේ කන්නේ බා chart එකට හම්බෙන්නේ. මෙහෙම මතකයිනේ දැන් විභාග ගණන් වල ඔහොමනේ තියෙන්නේ. මෙහෙම තීරුවක් තියෙනවා, මෙහෙම තීරුවක් තියෙනවා, මෙහෙම තීරුවක් තියෙනවා, අපු මෙහෙම කොට එකක් තියෙනවා, සමාන දෙකක් තියෙනවා. ඔහොමනේ තියෙන්නේ. එතකොට මේ කට්ටියට වඩා මේ කට්ටිය වැඩි කියලා ලියන්න පුළුවන්. ඒක නේද උඩ කොටුවක් දීලා මෙහෙම බා chart එකට උඩින් මෙහෙම කොටුවක් දීලා more than less than එහෙම දෙනවනේ ඔයාලට.
අන්නේ හේතු නිසා. Number of students who came on Tuesday is more than number of students who came on Monday. Number of students who came on Tuesday is more than the number of students who came on Monday. වාක්‍ය නිසා මොකට ද තියෙනවා. The number of students who came on Tuesday is more than the number of students who came on Monday. මොකද්ද මම ලියලා තියෙන්නේ? අඟහරුවාදා පැමිණි ළමුන් ගණන හරිද? සවුන්දා පැමිණි ළමුන් ගණනේ number of students who came on Monday කියන්නේ සවුන්දා පැමිණි ළමුන් ගණන. එතකොට සවුන්දා පැමිණි ළමුන් ගන්නට වඩා මෝ කියන්නේ වැඩි. වැඩිලු අඟහරුවාදා පැමිණි ළමුන් ගන්න. හරිනේ. අඟහරුවාදා වැඩි එක තමයි මුලට ගන්න ඕනේ. හරිනේ. අඟහරුවාදා තමයි වැඩි. මේක Monday කියලා ගත්තොත් මේක Tuesday කියලා ගත්තොත් Tuesday තමයි වැඩිපුර තියෙන්නේ. Monday අඩුයි. පැහැදිලිනේ. එහෙනම් අඟහරුවාදා පැමිණි ළමුන් ගණන සවුන්දා පැමිණි ළමුන් ගන්නට වඩා වැඩි. එතකොට වඩා වැඩි කවද්ද? අඟහරුවාදා පැමිණි ළමුන් ගණනේ. අන්න මම ඒක මුලින් ලිව්වා. හරිනේ. කියන්නේ මොහොදෑන්ට කලින් ඉන්නවනේ කවුද? වැඩි එක. වැඩිපුර ආපු දවසේ කට්ටිය. පැහැදිලිනේ? හරි. ඔන්නෝම තමයි ඉතින් බා chart එක මේ වාක්‍ය දෙකක් ලියන්න පුළුවන්. වඩා අඩුයි ලියන්න පුළුවන්. වඩා වැඩි ලියන්න පුළුවන්. පැහැදිලිනේ? එතකොට මට ලියන්න ඕන මම තව පොඩි උදාහරණ ටිකක් දෙන්නම් මෙහෙම. වඩා අඩුයි නම් වඩා අඩුයි. වඩා ලියන්න දන්න ඕනේ. වඩා ලියන්නේ අවසානට හැබැයි. එහෙනම් අඩුයි නම් less than. හරිනේ. වඩා වැඩි කියන එක මෙහෙම ලියන්නත් පුළුවන්. more than කියලා ලියන්නත් පුළුවන්. අපි කලින් ලිව්වා වගේ. නැත්තම් higher than කියන්නත් පුළුවන්. higher than. අඩුයි වඩා අඩුයි කියන එක ආපු තව ලියන්න පුළුවන්. තව විදියක් lower than. තේරුණානේ? ඔහොමම ලියන්න පුළුවන්. ඕව වගේ එකක් තමයි හම්බෙන්නේ. ඔන්න මම තව උදාහරණයක් දෙන්නම්. නිකන් විභාගයේ වල අහලා තියෙන වගේ එකක්. අපිට ලියන්න තියෙන වගේ එකක්. වොලිබෝල් සෙල්ලම් කරන්න කැමති අයට වඩා ක්‍රිකට් සෙල්ලම් කරන්න කැමති අය වැඩි. දැන් කවුද වැඩි? ක්‍රිකට් සෙල්ලම් කරන්න කැමති අයනේ. එහෙනම් අපි ඉංග්‍රීසියෙන් ලියද්දී වැඩි එක තමයි මුලින්ම ලියන්න ඕන. මොකද මෙතන වැඩි කියන අදහස් කරලා තියෙන්නේ. එහෙනම් ක්‍රිකට් සෙල්ලම් කරන්න කැමති කියලා මුලින්ම ලියන්නේ දැනගෙන ඉන්න එපයි. වඩා වැඩි ලියන්න කලින්. people who like to play cricket. people who like to play cricket කියන්නේ ක්‍රිකට් සෙල්ලම් කරන්න කැමති පිරිස. අන්න people කියන්නේ බහුවචන නිසා වඩා වැඩිනේ. more than volleyball සෙල්ලම් කරන්න කැමති අයට. those who like to play volleyball. පැහැදිලිනේ? people who like to play cricket are more than those who like to play volleyball. පැහැදිලිනේ? ඔන්න වගේ වාක්‍ය දෙකක් තමයි ලියන්න තියෙන්නේ. හරි.